ඒ වගේම මේ අවස්ථාවේදී මම කැමතියි LTT සංවිධානයේ දැනුම් දෙවන අවසාන වශයෙන් දැනුම් දෙන්න ආයුධ බිම තබා යටත් වෙන්නේ කියලා. දශක ගණනාවක් තිස්සේ LTT ප්‍රාණ අපකරුවන් සිටි උතුරේ ජනතාව නිදහස්වය භුක්ති විඳින දිනය වැඩි ඈතක නැහැ. රාජ්‍ය නායකයා ලෙස උතුරේ ඔබ සැමට මම පුරුදු වෙන්නම්. ඔබගේ පමණක් නොවේ ඔබ දරුවන්ගේ අනාගතය පිළිබඳව වගකීමක් ඉතාම සුරක්ෂිතව අප බාර ගන්නවා කියලා. பலதசாத் தங்களாக LTT ஃபைனான்ஸ் கைதிகளான இருந்த வடபகுதி மக்கள் சுந்தரகிரி முச்சு விடுந்தால் வேகு துரத்திலே அரச தலைவன் என்ற வகையில் உங்களுக்கு மாத்திரமல்ல உங்கள் பிள்ளைகளின் எதிர்காலம் பற்றிய பெருப்பையும் தாம் என்று கொள்ளிருமி என்பதை வடபகுதி மக்களாகிய உங்கள் எல்லோருக்கும் நான் வாக்குறுதி අලිக்கிறேன். එක දඩයක් යටතේ සිනාසෙන නව ශ්‍රී ලාංකීය ජාතිය බිහි කිරීම සඳහා අප සියලු දෙනා කැපවෙමු. එකම ජාතියක් එකම දේශයක් විදියට කැපවෙමු. අපේ සාමූහික කැපවීම සියලු බාධාවලට ඉහළින් නැගී සිටිනවා ඒකාන්තයි. ඔබ සැමට තෙරුවන් සරණයි.